Hello everyone. Welcome to SUK Simple English YouTube channel. අද මම ඔයාට කියලා දෙන්නේ ඉංග්‍රීසි කතා කරනකොට ඊටාම ප්‍රයෝජනවත් වෙන වාක්‍ය රටා දෙකක් සම්බන්ධ වෙයි. ඒ නිසා සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා ඔයා ශ්‍රවණය කරන්න ඕනේ, රැඳී ඉන්න ඕනේ. එතකොට තමයි මේ පාඩම හොඳින් තේරුම් ගන්න හැකියාව ලැබෙන්නේ. ඒ වගේම මේ වාගේ වාක්‍ය ඔයත් නිර්මාණය කරගෙන මතක තියාගෙන ඉන්න ඕනේ, අවශ්‍ය තැනදී කතා කරන්න සූදානම් කරගෙන. මට එහෙ නොයා ඉන්න බෑ. නොයා ඉන්න බෑ. එතකොට අපි උතනදී පාවිච්චි කරන්නේ මෙන්න මේ යෙදුම. I can't help. සාමාන්‍යයෙන් I can't help ඇමරිකන් ක්‍රමයට කියනවා නම් I can't help. මේ මොන ආකාරයෙන් කිව්වත් ඒකේ තේරුම තමයි මට උදව් කරන්න බෑ කියන එක. නමුත් ඉන්පස්සේ අපි gerund එක ක්‍රියාවට ing එකතු කළාට පස්සේ ඒක නාමපදයක් සේ භාවිතා වෙනවා නම් අන්න ඒකට අපි කියනවා gerund එකක් කියලා. ක්‍රියාපදයකට ing එකතු කරලා ඒක නාමපදයක් සේ භාවිතා වෙනකොට ඒකට තමයි අපි කියන්නේ gerund එක කියලා. එහෙනම් I can't help going there. මට එහෙ නොයා ඉන්න බෑ. මෙන්න මෙතනදී මතක තියාගන්න ඕනේ මේ පැටර්න් එකට අපිට ඕන විදියට ක්‍රියාපදයේ ස්වරූපය වෙනස් කරලා පාවිච්චි කරන්න බෑ. ඒ කිව්වේ I can't help to go. එහෙම කියන්න බෑ අපිට. එහෙනම් මෙතෙන්ද ing ෆෝම් එකම තමයි පාවිච්චි වෙන්න ඕනේ. I can't help going there. මට එහෙ නොයා ඉන්න බෑ. I can't help going there. හොඳයි. අපි ඒකම කියමු අතීත කාලේ. එතකොට ඊළඟ පැටර්න් එක. ඒ කියන්නේ මේකෙම ඊළඟ ස්වරූපය ඉගෙන ගන්න පුළුවන් මේත් එක්කම. I couldn't help going there. කවුරු හරි ප්‍රශ්නයක් අහනවා ඔයාගෙන්. ඇයි ඔයා එහෙ ගියේ? Why did you go there? Why did you go there? ඇයි ඔයා එහෙ ගියේ? I told you umpteen times not to go there. Why did you go? Then the other person says, I couldn't help going there. මට එහෙ නොයා ඉන්න බැරි වුණා. මට එහෙ නොයා ඉන්න බැරි වුණා. අන්න ඔයාට අත්‍යවශ්‍යයි මේ රටාව කියලා කිව්වේ ඒකයි. මට ඇයට කතා නොකර ඉන්න බෑ. I can't help speaking to her. I can't help speaking to her. මට ඇයට කතා නොකර ඉන්න බැරි වුණා. I couldn't help speaking to her. I couldn't help speaking to her. We had been friends for long, so I couldn't help speaking to her. ඉතින් මට ඇයට කතා නොකර ඉන්න බැරි වුණා. අපි යාළුවෝ විදිහට මිතුරන් විදිහට හුඟ කාලයක් හිටියා. ඉතින් මට ඇයට කතා නොකර ඉන්න බැරි වුණා. ඉතින් මං හැමදාමත් කියනවා වගේ ඉංග්‍රීසි භාෂාව මුල සිට සරලව කතා කරන්න ඉගෙන ගන්න කෙනා මේ සියල්ල බදා ගන්න යන්න එපා. මෙවැනි වාක්‍ය රටාවක් කෙටිම ආකාරයෙන් මතක තියාගන්න. ඉන්පස්සේ ඒ හැකියාව පුහුණුව ලැබුණාට පස්සේ විතරක් ඒක ක්‍රමානුකූලව වැඩි කරගන්න, දීර්ඝ කරගන්න. ඒක තමයි වඩාත් උචිත ක්‍රමය. I couldn't help speaking. මට කතා නොකර ඉන්න බැරි වුණා. I couldn't help going. මට නොයා ඉන්න බැරි වුණා. I couldn't help eating. මට නොකා ඉන්න බැරි වුණා. ඔන්න ඔය වගේ කෙටි ක්‍රමයකට වාක්‍ය පාඩම් කරගන්න. ඉන්පස්සේ තව පියවරක් හෝ දෙකක් ඉදිරියට එකතු කිරීමක් කරන්න. ඒවත් හොඳින් පුහුණු වුණාට පස්සේ තමයි ඔයා තව තවත් මේක අර්ථාන්විත වෙන්නේ. වාක්‍යයේ මුලට අගට යම් යම් කොටස් එකතු කරගනිමින් වාක්‍ය තවදුරටත් අර්ථාන්විත කරගන්න ඕනේ. I can't help looking at her. මට ඇය දෙස නොබලා ඉන්න බෑ. I can't help looking at her. She's gorgeous. I can't help looking at her. ඇය හරිම ලස්සනයි. She's gorgeous. Gorgeous means very beautiful. Very beautiful. She's very beautiful. I can't help looking at her. ඇය ගොඩාක් ලස්සනයි. මට ඇය දෙස නොබලා ඉන්න බෑ. He's so smart. I can't help looking at him. He's so smart. I can't help looking at him. ඔන්න ඔය වගේ වාක්‍ය නිර්මාණය කරගනිමින් මේක මතක තියාගන්න උත්සාහ කරන්න ඕනේ මම අර මුලින් කියපු උපදේශ වලට අනුව. I couldn't help looking at her. මට ඇය දෙස නොබලා ඉන්න බැරි වුණා. I couldn't help looking at her. ඔහුට නොබී ඉන්න බෑ. සමහර අයට හිම වෙනවනේ. He can't help drinking. He can't help drinking. ඔහුට නොබී ඉන්න බැරි වුණා. He couldn't help drinking.
He couldn't help drinking. ඔහුට සූදු කෙලින්නේ නැතුව ඉන්න බෑ. He can't help gambling. He can't help gambling. ඔහුට සූදු කෙලින්නේ නැතුව ඉන්න බැරි වුණා. He couldn't help gambling. He couldn't help gambling. මට ඉංග්‍රීසි ඉගෙන ගන්නේ නැතුව ඉන්න බෑ. I can't help learning English. I can't help learning English. I can't help subscribing to this channel. මගේ වීඩියෝ නරඹන්නේ ඔයා තාමත් channel එක subscribe කරලා නෙවෙයි නම් අන්න ඒ අයට මෙහෙම හිතෙන්න ඕනේ. I can't help subscribing to this channel. මට මේ channel එකට subscribe නොකර ඉන්න බෑ. අන්න එහෙම කියලා හිතෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගත්තොත් මම channel එකට වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාට ඒ ගැන notification එකකින් දැනගන්නට ලැබෙනවා. Some people can't help killing animals. සමහර මිනිස්සුන්ට සතුන් නොමරා ඉන්න බෑ. Some people can't help killing animals. Some people can't help telling lies. ඇතැම් මිනිස්සුන්ට බොරු නොකිය ඉන්න බෑ. Some people can't help telling lies. මෙන්න මෙහෙම අයත් අපේ සමාජයේ ඉන්නවනේ. Some people can't help spreading gossips. Some people can't help spreading gossips. Gossips කියන්නේ පල්හැලි ඕපාදූප. Spread පතුරවනවා. එහෙනම් මොකද්ද මේ කියන්නේ? සමහර මිනිස්සුන්ට ඕපාදූප පතුරන්න නැතුව ඉන්න බෑ. ඉතින් අද දවසේ පාඩමේදී මම ඔයාට උගන්වන්න උත්සාහ කළේ can't help සහ couldn't help කියන වාක්‍ය රටාවන් දෙක. ඉතින් මෙන්න මේ වාක්‍ය රටාවන්ම තවත් වාක්‍ය රටාවක් එක්ක ටිකක් දීර්ඝ ලෙස සාකච්ඡා කරනවා අපි ඊළඟ වීඩියෝවේදී. නමුත් ඒ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ මම මේ channel එකට නෙවෙයි. මගේ ප්‍රධාන channel එක වෙන සමන්යාපා YouTube channel එකේදී ඒ වීඩියෝව ඔයගලන්ට නරඹන්න පුළුවන්. ඒ වීඩියෝ එකත් නරඹන්න කියන ආරාධනාවත් සමගින් අද පාඩමින් සමගන්නවා යලිත් ඉක්මනින්ම හමු වීමේ බලාපොරොත්තු වෙන්නේ. එන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් ගත කළාට ඔයාට පාඩුවක් වෙන එකක් නැහැ. හේතුව ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න වයස් ભેදයක් නැහැ. සමහර විට ඔයාට අවශ්‍ය නොවුනත් ඔයාගේ නෑදෑ හිත මිතුරෙක්ට එහෙම නැත්නම් ඒ අයගේ දුවල පුතාලට මේක වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් කැප කරන්න කියලා කරන කාරුණික ඉල්ලීමත් එක්ක මගේ පන්ති පිළිබඳව කෙටි විස්තරයක් ඔබ වෙත ගෙන එනවා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. සියලුම ව්‍යාකරණ ඔයා ඉගෙන ගත්තට ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. 3 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පාසල් යන දුවල පුතාලට ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. එක කණ්ඩායමක මම තියාගන්නේ 10 දෙනෙක් පමණයි උපරිම වශයෙන්. මාසෙකට පැය 8ක් උගන්වනවා රුපියල් 2000යි පන්ති ගාස්තුව. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට ඒ කියන්නේ තනි පුජ්‍යල පන්තියක් සඳහා පැය 8ක් වෙන් කරනවා ගාස්තුව රුපියල් 8000යි. මේ සියල්ලම මාර්ගගත ක්‍රමයට ඒ කියන්නේ ඔන්ලයින් ක්ලාසස් ක්‍රමයට තමයි පවත්වාගෙන යන්නේ. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තුව ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට වැඩිහිටියන්ට විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටිය අයටත් ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් ඇරේන්ජ් කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ.
ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්න. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට share කරන්න. Thank you everyone.